ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. මම අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි කොහොමද මේ crispy chicken එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේක ඔයගොල්ලෝ fast food outlet වල තියෙන මේක මේ ගන්න ඔයගලන්ට. නමුත් අද ඔයගලන්ට මම කියලා දෙන්නේ ඒක කොහොමද ඔයගොල්ලෝ ගෙදරදීම මේක හදාගන්නේ කියලා. ඒ හරිම ලේසි, හරිම පහසුයි. ඔයගොල්ලන්ට මම කියලා දෙන්න කොහොමද මේක හදාගන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙන තමයි ප්‍රධාන දේ තමයි මේ වගේ chicken. ඉතින් මේ chicken එක ගත්තන් පස්සේ කුකුළු මස් එක මේක skin එක තියලා තමයි මේකේ හරි විදිහට හදන්නේ. ඉතින් ඔයගලන්ට ඕන මේ skin එක අයින් කරන්න පුළුවන්. ඉතින් මේකෙදි අපිට ගන්න වෙනවා මේක Maryland fillet එක කියලා කියනවා. ඒකෙන් අපිට මේ කකුල වෙන් කරගෙන මේ ප්‍රමාණෙත් තියලා අපිට හැබැයි ඉතින් මේක බදිනකොට ඔයාට ඕනම chicken එකක ඕනම කොටසක් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේක විශේෂයෙන්ම ගොඩක් අය කැමති පාටයක් තමයි වෙන්නේ මේ කකුල් ප්‍රදේශය. ඉතින් ඒක තමයි මම අද ඔයගලන්ට අරන් තියෙන්නේ. නමුත් මේක මම ඔයගලන්ට මම කියලා දෙන්නේ මේක මගේ විදියට. මේක ගොඩක් ඔයගොල්ලෝ දන්න මේ කුකුළු මස් ඇවිල්ලා අනිවාර්යයෙන්ම හොඳට කුක් වෙලා තියෙන්න ඕන කන්න. ඉතින් ඒක නිසා සමහරලාට මේක බදිද්දි සමහර හදිස්සියෙන්වත් මේක මොකද මේ විදේශ රටවල ඉන්න මේ කුකුළු මස් වල ගොඩාක් මේ ප්‍රමාණය සයිස් එකකින් වැඩි. එතකොට මේක බදිද්දි සමහර වෙලාවට මේක හරියට බැදෙන්නේ නැහැ ඇතුල් පැත්ත. මොකද එහෙම බදින්න ගියොත් ගොඩක් වෙලාවට වටේ ගොඩාක් කළු වෙනවා. මැද මේ හරියටම මේ උයා ගන්න ප්‍රමාද වීම නිසා. ඉතින් ඒක නිසා ඔයගලන්ට මතක තියාගන්න මේක මම මුලින්ම කරන්නේ මේක පොඩ්ඩක් තඹ ගන්නවා. ඒ තඹ ගත්තන් පස්සේ ඇත්තටම හරිම ලේසි ඉතුරු වැඩ ටික කරගන්න. ඉතින් මම මේ දැන් ඔයගලන්ට මේ පෙන්නුවේ ඒක chicken එක. ඊට පස්සේ මම මේක මේ විදිහට මම තඹලා තියෙනවා. දැන් ඔයගලන්ට පෙන්න මේ තඹපු එක. ඉතින් මේ තඹුවන් පස්සේ මේක තඹ ගන්න නැහැ. මේක සම්පූර්ණ විනාශ වෙන විදිහට. දැන් මෙන්න මේ ආකාරයෙන් තමයි මේක තැම්බෙන්න ඕන. හේතුව මේක ගොඩක් අපි කරියක් හදන විදිහට මේක තඹ ගන්න නැහැ. මේක විනාඩි 7ක් 8ක් විතර තමයි වතුරක නටද්දී ලුණු වතුර ස්වල්පයක් වතුරට දාලා ඒකත් එක මේක තඹ ගන්න ඕන. ඒ තඹ ගත්තාන් පස්සේ ඔයගොල්ලන් පේනවා ඇති මේ කිසිම දෙයක් වෙනසක් වෙලා නැහැ. සමහරලාට ඒ කරද්දි මේක පුපුරන්න පුළුවන්. ඉතින් ඒ ගාන ගේන්න නැතුව නිකන් තැම්බෙන්න විතර යාන්තම් ඕන. ඒ තැම්බිලා ඊට පස්සේ මේක පොඩ්ඩක් නිවෙන්න තියන්න ඕනේ. නිවෙන්න තියලා තමයි මේක මේ විදිහට ගන්න වෙන්නේ. ඉතින් ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේකට අවශ්‍ය අනිත් ද්‍රව්‍ය ටික. ඉතින් ඒකෙදි අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා මේ plain flour එක. ඊට පස්සේ මේ corn flour අවශ්‍ය වෙනවා. එතකොට මෙතන ග්‍රෑම් 200ක් තියෙනවා. 200ට මම corn flour ග්‍රෑම් තව 100ක් දානවා. ඒ දානවා. ඊට පස්සේ ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ mix herbs එක. මේ mix herbs එක ඔයගලන්ට කඩවල ගන්න තියෙනවා. ඉතින් එහෙම ප්‍රමාණයක් තමයි මම මේකට දාන්නේ. ඉතින් ඊළඟට ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරන්න පුළුවන්. මේ විදිහට ඊළඟට අමු පහේ ඔයගලන්ට අවශ්‍ය නම් දාන්න පුළුවන්, නොදා ඉන්නත් පුළුවන්. නමුත් මම පොඩ්ඩක් මේකට එකතු කරනවා. ඊළඟට මේ පැප්‍රිකා පවුඩර් පාවිච්චි කරන්න පුළුවන්, නැත්නම් මිරිස් කුඩු පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දෙකම දැක්කහම එකම විදියයි. නමුත් මේ තියෙන්නේ මිරිස් කුඩු. ඉතින් මම ඒකන ස්වල්පයක් යාන්තම් දාන්න. මොකද මේ පොඩි ළමයි තමයි මේක වැඩිපුර කන්න ආස නිසා ගොඩක් ඒගොල්ලෝ දැවිලා තිබුණොත් කන්න බැරි වෙයි. ඊළඟට කහ කුඩු බොහොම ස්වල්පයක්. මම මේකේ සම්පූර්ණ ඉන්ග්‍රීඩියන්ට් ටික ඔයගොල්ලෝ පහළ මම බොක්ස් එකේ දාලා තියන්නම්. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඒතකොට බලා ගන්න පුළුවන්. ඊළඟට ලුණු ටිකක් වැඩිපුර දාන්න ඕනේ. ටේබල් ස්පූන් එකක් ප්‍රමාණය. මේක හොඳට මැටි. ඒ දාලා මෙන්න මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. ඒකල්ලා මේක හොඳට මේ විදිහට කලවම් කරලා තියාගන්න. ඉතින් මේක තමයි අපිට දෙවෙනුවට අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මිශ්‍රණයක් හදාගන්න. ඉතින් ඒක මම ඔයගලන්ට පෙන්නන්නම් ඊළඟට. මේක හොඳට මේ විදිහට කලවම් කරලා තිබ්බාම හොඳයි. මම ඊළඟට මෙතන තියෙනවා ඔයගලන්ට මේ කිරි හොයාගන්න බැරි නම් අපි දන්නේ ගොඩක් අයට සමහර කිරි හොයාගන්න බැරි වෙනවා. ඉතින් මෙතන තියෙන්නේ මේ full cream එක, fresh milk එක. ඉතින් ඒකෙන් මම ගන්නවා. එහෙම නැත්නම් ඔයගලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගලන්ට මේවා වතුරට දැම්මත් කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ කිරිගේ දැම්මත් පොඩි වෙනසක් තියෙන රස ඒකයි. ඊට අපිට garlic ginger paste එක නැත්නම් ඔයගලන් සුදුරු නිඟුරු හොඳට අඹරලා ගන්නත් පුළුවන්. ඒකෙන් ප්‍රමාණයක් මේකට අවශ්‍ය වෙනවා. ඊළඟට බිත්තර අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ විදිහට එක බිත්තරයක්. ඒකල්ලා ලුණු ස්වල්පයක් මේකට එකතු කරගන්න. මතක තියාගන්න ලුණු වැඩි කරගන්න එපා. ඔයගොල්ලෝ මේ කුකුළු මස් තම්බල ගන්නව නම් ඒක මේ
ලුණු දාන නිසා ඒක ලුණු වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා බොහොම ස්වල්පයක් විතර පාවිච්චි කරන්න. ඊට මේක හොඳට මේ වගේ කලවම් කරගන්න. පස්ව මම මේක චිකන් එක මේකට මම දානවා. දාලා මේකේ පොඩ්ඩක් කෝට් කරගන්න ඕනේ. ඒකටයි මම මේක ලෑස්ති කරගන්නේ. සමහර ලාට ඔයගොල්ලෝ දන්නවා වෙන සමහර අපේ ශ්‍රී ලංකාව වගේ මේ කුකුළු මස් වල බොහොම හරි පොඩි කොටස් තියෙන හීන් එච්චර මහත නැහැ. එහෙම වුණොත් අප ඔයගොල්ලන්ට මේ වගේ තම්බ ගන්න ඕනේ නැහැ. කෙලින්ම මෙන්න මේ කෝට් කරගෙන මේ අපි මෙතන ඉඳන් කරන වැඩ කටයුතු ටික ඒ විදිහටම කරගෙන යන්න පුළුවන්. මේ තම්බන්න අවශ්‍ය නැහැ. මොකද මම විදේශ රට ගිහින් නිසා මේ කුකුළු මස් වල ලොකු කොටස් තමයි තියෙන්නේ. ඒක නිසා ඒක මේ මම කලින් පොඩ්ඩක් තම්බ ගන්නවා. හැම දෙයකටම හොඳයි ඒක කලින් තම්බ ගත්තොත් පොඩ්ඩක් හරි හේතුව මේ මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්නේ. මොකද කුකුළු මස් කියන්නේ අනිවාර්යයෙන්ම 100%ක් හොඳට තැම්බිලා මේ කුක්කලා තියෙන්න ඕනේ කන්න කලින්. ඉතින් ඒ නිසා මම මේ විදිහට ඔයාලට වැඩි පැහැදිලි කිරීමක් කරන්නේ. නැත්තම් මටත් මේ විදිහට තම්බල කරලා මේ බැදලා වණ පෙන්වන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ ටික ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මම පොඩි තවත් වැඩිපුර පැහැදිලි කිරීමක් පිණිස මම මේක පෙන්වන්නේ. දැන් මෙන්න මෙයාගේ මේ වතුරක නටනකොට අපි ලුණු මෙයාගේ හැන්දක් දානවා. දාලි වල ඊට පස්සේ තමයි මම මෙන්න මේ කුකුළු මස් ටික මේ විදිහට දාන්නේ. ඉතින් ඒක පෙන්වන්න තමයි මම අද ඔයාලට පෙන්වන්නේ වැඩිපුර දෙයක් හැටියට. මෙන්න මේ විදිහට. මේක විනාඩි 7-8ක් විතර මේක වහලා තැම්බෙන්න අරින්න. ඊට පස්සේ ඉක්මනින්ම අයින් කරගන්න. ඉතින් මම ඒක පෙන්වුවේ ඔයගලන්ට මේ වැඩිපුර දැන ගැනීම පිණිස. මම නෑ. ඉතින් දැන් මම ආයිමත් යනවා මේ හදාගත්ත මේ කිරි බිත්තරයි දාලා හදාගත්ත මිශ්‍රණයට. ඊට පස්සේ මම මේ විදිහට මේ මම කලින් තඹගත්ත උළු මස් එක මම මේකේ මේ විදිහට මේ දාලා මිශ්‍රණය මේ හොඳට ගාව ගන්න. ඉතින් මේ දාලා ඔයගොල්ලෝ පේනද මේ සම්පූර්ණ කුක්කල 175ක් 80ක් අතර තමයි මේ කුක්කල තියෙන්නේ. මොකද මට ඕනේ තැම්බෙන කොටත් මේ විදිහටම මේ බදින කොටත් මේක ඉදිරි ටික තැම්බෙන්න තියෙනවා. ඒක නිසා මේක මම පොඩි විනාඩි 5ක් 10ක් විතර මේ විදිහට මේක ගාලා මේ මිශ්‍රණය තැවරෙන්න තියලා තියෙනවා. ඒක කළා තමයි මම ඊට පස්සේ පිටි දවට මේ කරන්නේ. මේ පිටි දවටුව ගමම්ම ඔයගලන්ට පුළුවන් මේක ගැඹුරු තෙලේ බැද ගන්න. ඒ බදිද්දි අපි තෙල් එක ලෑස්ති කරලා තියා ගන්න ඕනේ. දැන් මම කරන්නේ මේක මේ මිශ්‍රණය මේ කිරි වලින් අයින් කළා. දැන් මම මෙන්න මේක මෙතනට මේ විදිහට දාලා මේ පිටි දැවටුමේ හොඳට බානවා. මේ විදිහට හොඳට මේක තැරවෙන්න ඕනේ. ඒ කළා මෙන් පැත්තකින් තියෙනවා. ඉතින් ඒ ටික එකින් එකට මේ ටික ඒ විදිහට කරන්න. මේක මතක තියාගන්න දෙපාරක් මේ විදිහට හොඳට පිටිවල දවට ගන්න ඕනේ. එතකොට තමයි මේක හොඳට මේකේ දැන් මේ දැවටිලා හොඳට දැවටිලා තියෙන්නේ. මට කියන්නේ මේකට වතුර දාගන්න එපා. හොඳට බේරලා කරලා ගන්න. ඊට පස්සේ මම මේක තවපත් දෙවෙනි වතාවටත් මම මේක කෝට් කරනවා. නැවත වතාවක් මේක කිරිකේ දවටලා ඒ කිරිකේමයි නැවත වතාවත් මේ විදිහට පිටි හොඳට දවට ගන්න. ඉතින් මේක දෙපාරක් මේ විදිහට කෝට් කරගන්න. එතකොට තමයි හොඳට මේක මේ අල්ල තියෙන්නේ. ඒක කරලා හොඳට ගසලා පැත්තකින් තියන්න. ඉතින් මම මේ ඔක්කොම මේ විදිහට හොඳට කෝට් කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ හොඳ දවටලා පිටි දවටලා තියෙන්නේ. ඊට පස්සේ මගේ තෙල් එක හොඳට රත් වෙනවා. දැන් මම මේකට දැන් දාන්න හදන්නේ. මතක තියාගන්න මේ ගැඹුරු දෙලේ තමයි බෙදෙන්නේ. කිසිම බය වෙන දෙයක් නෑ දැන් මට. මොකද මේ චිකන් එක මම කලින් හොඳට මේ ඇතුළ කුක් වෙලා තියෙන්නේ. ඒක නිසා මට බය නැතුව පුළුවන් මේක බෙද ගන්න. මොකද මේක දැන් මට හරියට පාටෙද්දි මට ගන්න පුළුවන්. මොකද නැත්නම් මේක වෙන්නේ ඔයගොල්ලෝ ඇතුලේ හැම වෙලාවෙම චකිතයක් තියෙනවා හිතේ මේක බැදිලාද නැද්ද කියලා දන්නේ නැති නිසා. ඉතින් මේකේ ලස්සනට ගෝල්ඩන් පාට වෙනකොට මේක බා ගන්න. අදට ක්‍රිස්පි එකට තියෙනවා.
මම නැවතත් මේක දානවා. මතක තියාගන්න මේක මේ වගේ දෙයක් කරද්දී ඔයගොල්ලෝ මතක මේ වගේ ටොන් එකක් දිග ටොන් එකක් තියාගන්න. මොකද මේකෙදි ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට මේක තෙල් ඉහෙන්න පුළුවන්. ඒක නිසා මෙන්න මේ වගේ දිග ටොන් එකක් තියාගත්තොත් ඉතින් වඩාත් පහසුයි වැඩේට. ඉතින් ඔන්න මේ තියෙන්නේ මම හදාගත්ත අද මේ ක්‍රිස්පි චිකන් එක. බාන්න එක ලස්සන තියෙන හැටි හොඳටම මේ ක්‍රිස්පි ගතියට තියෙනවා. මේක හොඳට ක්‍රිස්පි ගතියට තියෙන්න ඕනේ. ඒ විදිහට මේක තියෙනවා. මේ විදිහට අපිට පුළුවන් ඔයගලන්ට මේ ප්‍රසන්ට් කරන්න. ඊළඟට මේ කැමති අපිට සයිඩ් සෝස් මොන හරි දාන්න පුළුවන්. ඉතින් මම මේක ටොමැටෝ සෝස් තමයි දාලා තියෙන්නේ. ස්වීට් චිලි ඕනනම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගලන්ට පුළුවන් මේක හදාගන්න. ඉතින් ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත මේ කොහොමද මේ චිකන් එක හදාගන්නේ කියලා හරි පහසුයි හරි ලේසියි. ඊළඟට මම ඔබට මතක් කරා ඒ වගේම තම්බල ගන්න එක හරි වැදගත්. ඉතින් ඔයගොල්ලෝ පොඩි පොඩියට කපාගත්තොත් පොඩි චිකන් නම් සමහරලාට මේ පුළුවන් එක විදිහටම මේ බැද ගන්න. ඉතින් ඔය ඔක්කොම කියලා දුන්නේ ඔයගොල්ලන්ගේම පහසුව තකා මිසක් මේ වෙනස් හේතුවක් නිසා නෙවෙයි. මොකද අපි වෘත්තිමය සුපෝයිතින් හැට අපිට ගොඩාක් අත්දැකීම් තියෙනවා. ගොඩාක් බහුලයි. ඒ නිසා තමයි මේ විශේෂයෙන් කුකුල් මස් කිව්වහම හරි පරිස්සම් වෙන්න ඕනේ. ඒවා හරියටම 100%ක් හරියට මේ හොඳට කුක් වෙලා තියෙනවා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට සුපුරුදු පරිදි අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයගලන්ට වෙනත් මොන හරි මේ අපේ පහුගිය වීඩියෝ වල සඳහන් වෙලා තියෙන දේවල් යම් කිසි ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේම අපේ travel with chef Facebook page එක තියෙනවා. ඒකටත් කමෙන්ට් කරන්න පුළුවන්. ඊළඟට මම මේ ව්‍යවස්ථාව ගොඩාක් ඔයගලන්ට මේ ස්තුති කරනවා. ගොඩාක් අය අපිට මේ subscribe කරලා තියෙනවා මගේ channel එක. ඉතින් ඒ සියලු දෙනාට ගොඩාක් ස්තුති ප්‍රකාශ කරනවා. ඉතින් නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ගිහින් ගෙන්න ඔබට සුබ දවසක් ආයුබෝවන්.